වෙනද වගේම ෆුඩ් බයිෂි YouTube channel එකට එකතු වුණ ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද අපි බලමු Milkmaid වලින් රසට ලේසියෙන් අයිස් කොෆි එකක් හදාගන්නේ කොහොමද කියලා. අයිස් කොෆි එක හදන්න අවශ්‍ය කරන කෝපි මිශ්‍රණය හදාගන්න මුලින්ම මම බෝල් එකකට ඉන්ස්ටන්ට් කොෆි, සීනි, ඒ වගේම උණු වතුර එකතු කරලා මේක හොඳට විස්ක් එකෙන් විස්ක් කරගන්නවා. මේකේ ප්‍රමාණය දෙගුණයක් වගේ වෙනකන්. මේක විස්ක් කරගන්න අපිට විනාඩි 10ක විතර කාලයක් ගත වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් බීටර් එකක් භාවිතා කරලා ඉක්මනින්ම මේක විස්ක් කරගන්න. දැන් මම මේ විදියට ජග් එකකට දාගන්නවා මුලින්ම Milkmaid ටික. ඊට පස්සේ මම අද භාවිතා කරන්නේ පිටි කිරි වලින් හදාගත්ත කිරි. ඔයාලට පුළුවන් මේ වෙනුවට fresh milk එකතු කරන්නත්. fresh milk එකතු කරොත් ඇත්තටම මීටත් වඩා ගොඩක් රසයි අයිස් කොෆි එක. ඊට පස්සේ අපි විප් කරගත්ත කොෆි මිශ්‍රණයත් මේකට එකතු කරගෙන මේ ටික ඔක්කොම හොඳට කවලම් කරගන්න තමයි තියෙන්නේ. මේ විදියට හොඳට මිශ්‍ර කරගනිපු කෝපි එක ෆ්‍රිජ් එකේ තියලා හොඳට කූල් කරලා හරි අයිස් කැට ටිකක් දාලා හරි ඔයාලට පිළිගන්වන්න පුළුවන්. එහෙනම් අද වීඩියෝ එක බලන්න එකතු වුණ ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.